Welcome to Kaushi's YouTube channel. ඉතින් මාත් එක්ක යමු තෙල්වත්තේ පෙරහැර බලන්න. ඉතින් තෙල්වත්ත කියන්නේ මගේ ගම. ඉතින් අපේ ගමේ පන්සල තමයි පුරාණ තොටගමු රත්පත් රාජමහා විහාරස්ථානය. අපේ ගමේ අපේ පන්සලෙන් ඉතින් වාර්ෂිකව සංවිධානය කරන පෙරහැර තමයි මේ විදිහට මම මේ ව්ලොග් එකෙන් ඔයාලට ගෙනාවේ. පහත රට තියෙන පැරණිම පූජනීය ස්ථානය ලෙස පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් හඳුනාගෙන තියෙන අපේ පන්සල අනුරාධපුර යුගයේ ආරම්භ වුණ බවට ඉතිහාසයේ තොරතුරු සඳහන් වෙනවා. විජයබා පිරිවෙන විජයබා දහම් පාසල මේ වෙනකොටත් පවත්වාගෙන යනවා. ඉතින් කැම්පස් එකේ නිවාඩු තිබුණ නිසා මමත් ආවා පෙරහැර බලන්න. ඉතින් ගොඩක් කාලෙකින් නේ පෙරහැරක් තියෙන්නේ. ඉතින් මට මේ දවසේ මගේ යාළුවෝ ගොඩක් හම්බ වුණා. ඉතින් මං යාළුවොත් එක්ක කතා කර කර ගෙදර අයත් එක්කම පෙරහැර බැලුවා. ඉතින් මේ තියෙන්නේ පෙරහැරේ ගියපු නැටුම් කිහිපයක වීඩියෝස් ටිකක් මං ඔයාලට ගත්තා. ඉතින් ළඟදිම එනවා සීනිගම පෙරහැරත්. ඉතින් සීනිගම පෙරහැරෙත් මං පුළුවන් වුණොත් ඔයාලට ලස්සන ව්ලොග් එකක් අරන් එන්න හරිම ආසාවෙන් ඉන්නවා. කැම්පස් එකේ ඇකඩමික් වැඩත් එක්ක මට ගෙදර එන්න බැරි වුණොත් සොරි, වීඩියෝ එකක් ගේන්න වෙන්නේ නැහැ. හැබැයි මං try කරනවා අනිවාර්යෙන්ම සීනිගම පෙරහැරෙත් ලස්සන ව්ලොග් එකක් ඔයාලට ගේන්න. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් අමතක නොකර subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. කැම්පස් එකේ දේවල් වගේම ලස්සන ව්ලොග් ගොඩක් ඉදිරියට මං ඔයාලට අරගෙන එන්නම්. එහෙනම් යාළුවනේ මං ගිහින් එන්නම්. බයි.